බිසි වුණාට කමක් නෑ. කොෆි එක බොන්න අමතක කරන්න එපා මැඩම්. Yes. Transaction එක ඕකේ. දැන් තමයි හොඳම වෙලාව. හොඳම වෙලාව ෂොපින් කරන්නද? ෂොපින්? ඩාලින්, මේ සල්ලි වලින් ඊට වඩා දෙයක් කරන්න පුළුවන්. ඒ මොකක්ද? විනාඩි 5ක්වත් යන්න. කොහෙවත් යන්න ඕනෙත් නෑ. කරන්න තියෙන්නේ ජීනි එකෙන් FD එකක් දාන්න. ඩියා, ඔයා නම් මාර ස්මාර්ට් නේ. මට නම් ඕවා තේරෙන්නේ නෑ. හස්බන්ඩ් තමයි ලොකු ලොකු ෆයිනෑන්ෂල් වැඩ කරන්නේ. මායා, ඔයා නෙමේ කම්පැනි එකේ මේන් ෆයිනෑන්ෂල්ස් හැන්ඩල් කරන්නේ. අමතක වුණාද? ඇත්තටම ඇයි අපිට මෙච්චර කල් ඒ ගැන හිතන්න බැරි වුණේ? සල්ලි ගැන කතා කරන්න, ඉන්වෙස්ට් කරන්න බය වෙන්න එපා ගර්ල්ස්. හැම දේම කරන්න ඔයාලට හිතන්න විතරයි ඕනේ. ඩියා, ඔයා නම් ඔයා තමයි මගේ රෝල් මොඩල් එක. මං හිතන්නේ හස්බන්ඩ්ට පොඩි රෙස්ට් එකක් දීලා ජීනි ඇප් එකෙන් ඔයාගේ සල්ලි ඔයාම මැනේජ් කරන්න පටන් ගන්න. ජීනි කියන්නේ ඔයාට ඉතුරු කරන්න, වියදම් මැනේජ් කරන්න, ඒ වගේම ඉන්වෙස්ට් කරන්න මේ හැම දේම එකම තැනකින් කරගන්න පුළුවන් එකම විදිහ. කාන්තාවන් කෙතරම් ශක්තිමත්ව ජීවිත අභියෝගයන්ට මුහුණ දුන්නද මූල්‍යමය තීරණ හමුවේ ඔවුන් බොහොමයක් පසුබට වෙනවා. ඒ ඔවුන්ගේ නොහැකියාව නිසා නොව මූල්‍යමය පියවරක් තැබීමට ඔවුන් තුළ ඇති බිය හෝ අවිශ්වාසය නිසාවෙන්. මෙම කාන්තා දිනේ කාන්තා ඔබගේ මූල්‍යමය නිදහස ලබා ගැනීමට කාන්තාවන්ට ඇති විශ්වාසය ඩයලොග් ජීනි අප බලගන්වන්නෙමු..